හෙලෝ ගයිස්, හැමෝටම සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් ඔන්න අද මම ඔයගොල්ලන්ට අරන් ඇවිල්ලා තින්නේ Better on Bedrock කියන mod pack එක. ඉතින් අපි මෙතනින් world එක create කරමු. ඉතින් Better on Bedrock කියන්නේ Better Minecraft Bedrock වලට කිව්වොත් ඔයගොල්ලන් හරි. Create new world, behavior packs, Better on Bedrock. ඉතින් මං අනිත් දේ දාන්න යන්නේ නෑ. Resources pack වලත් ඒක වැටිලා shader pack on කරගන්න, experiment ඕන් කරගන්න. ඉතින් මේක ඩවුන්ලෝඩ් කරන විදිය මම කියන්නේ ඒක අර කියන්න බෑ. ඉතින් මම මේක කරලා හම්බෙන්නම්. හරි ගයිස්, ඉතින් වර්ල්ඩ් එක ලෝඩ් වුණා. ඉතින් මෙතන බුක් එකක් තියෙනවා. Crouch and click for credits. ඉතින් credits වලට තමයි මේක තියෙන්නේ. Crouch කරලා ක්ලික් කරොත් මේ තියෙන ගයිස් මේක හදපු කට්ටියගේ ක්‍රෙඩිට්ස්. ඉතින් අපි දැන් මෙහෙම යන්. මේ යද්දී අන්න ආවා. හරි. A brand new world achievement එක ආවා. ඉතින් මේවා තියෙන්නේ අර ක්වෙස්ට් වලට, ඊට පස්සේ ඇචීව්මන්ට් වලට, ඊට පස්සේ අපි මේ ඉන්නේ ගයිස් better on Bedrock මුවෙක් නෙමෙයි, මුවෙක් තමා. හරි. හරි, මුවෙක් තමා. වයින් එපා. හරි. ඔව්, ක්ලොක් එකක් ගත්තා. ක්වෙස්ට් එක ආවේ නෑ. ක්වෙස්ට් එක මේවා කරේ නෑ. ඉන්න බලන්න. Main, getting started, first food, start quest. දැන් ස්ටාර්ට් වුණේ. හරිද? දැන් අපි ඕක් එකක් ගත්තොත් අපිට එනවා ක්වෙස්ට් එක. ආවේ නෑ. දැන් එනවා. හරි, දැක්කනේ. දැක්කනේ ආවා. දැන් මම ඔය රිවර්ට් ටික දැන්ම ගන්නත් බලන්න පොඩ්ඩක් ඉන්න. රිවර්ට් මොනක් තින්නේ? Getting start completed. ඊට පස්සේ stone age එක ස්ටාර්ට් කරමු. රිවර්ට් දැන්ම ගන්න. හරි. මේකත් කපා ගත්තා. The quest has started. මේ oak log correct tool axe. හරි. gold tracker එක මොකද්ද? Bench maker. Biome enable කරන්න ඕනේ නැත්නම් ඔක ආයි biome මේ වෙන්නේ. හරිද? Enable biome fog එක, end biome fog එක. අම්මට හුඩු. What's okay. මේ නෝමල් විදිහට කරන් යන්නේ දැන් මටත් මේ මයින්ක්‍රාෆ්ට් ගහලම එපා වෙලා මං කිව්වා මං PC එක ගන්න නම් ගේන්නේ නෑ කියලා. ඉතින් මට මේ මොඩ් පැක් උඩ පල්ලෙහා යද්දි මේ මොකේද ඇඩ්-ඔන් එකේ උඩ පල්ලෙහා යද්දි better on bedrock කියලා ආවා. ඉතින් මං මට හුඩු මේ ක්‍රාෆ්ටිං ටේබල් එකේ බං. ඕකේ මේ better on bedrock කියලා ආවේ. ඉතින් මං ඒක හදාගත්තා. නයිස්. මේක ක්‍රාෆ්ට් කරගමු. ලොග් ඊට පස්සේ ලොග් ටිකක් කරන් ක්‍රාෆ්ටිං ටේබල් එක ප්ලේස් කරගන්න. හරිද? මොකක් කරේ ඇචීව්මන්ට් එකක් ආවද? බෙන්ච් මේකින් ආවා. බෙන්ච් මේකින් කියලා ආවා. ඔය නෝ රිවර්ඩ්. අයියෝ ස්ටෝන් ඒජ් නෝ රිවර්ඩ්. අන්තිම එක බලන්න මැජික් ස්ටෝන් නෝ රිවර්ඩ්. මොන මගුලක්ද අයියෝ නෝ රිවර්ඩ්. එන්ඩ් ස්පයි අයි ස්පයි නෝ රිවර්ඩ්. අයියෝ බෑනේ අර. මේ ඉන්නේ ගයිස් රැම් කෙනෙක් නිකන් අර ෂීප් ලාගෙන් ඩ්‍රොප් කරන ඒවා තමයි මෙයා ඩ්‍රොප් කරන්නේ. ෂීප් ලා මට උන්නේ වූල් ගන්න මෙයාලා මේ රොම ඇති. සුපර්. හරි ගයිස්, ක්‍රාෆ්ටිං ටේබල් එකේ දැන් අපි ස්ටික් හදාගමු. හරිද? ස්ටික් මොනවද බං මේ? ලොග් නෑ. හරි කමක් නෑ. 9ක් එනවා. ඕකේ 6ක් දැම්මම 9ක් එනවා. අපි ස්ටික් ටිකක් හදාගමු. හදලා මට හුඩු ටූල් එකේ මේ ස්පියර් තියෙනවා ගයිස්. මරු ස්පියර් ටික. සුපර්. ඉතින් මේ බෙටර් ඔන් බෙඩ්රොක් එක. ඕකේ ඔයගොල්ලන් YouTube එකේ බලන්න මුලා මං කියලා දෙන්නේ නැති වුණාට YouTube එකේ තියෙන බෙටර් ඔන් බෙඩ්රොක් ඩවුන්ලෝඩ් කරගන්න විදිය සිංහල එක තියෙනවා. මං පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා තියන්නම්. හරිද? එතකොට හරිනේ. ඩ්‍රවුන් කෙනෙක්. ඔයගොල්ලන් දන්නවද නෑ ඩ්‍රවුන්ලා මේ කොයි හරි මේ මොකේද ඕවර් වර්ල්ඩ් එකේ නෙමෙයි වතුර යට ඉන්නවනම් විතරයි අපිට ඇටැක් කරන්නේ ඩ්‍රවුන්ලා. අපි ගැහුවොත් ඇටැක් කරනවා. හරිද? ෂෙල් එකක් ආවා මට වැඩක් නෑ ෂෙල්. හරි ගයිස්, ටූල් ටික හදාගමු. ඕකේ. පිකැක්ස් එක මේ ටික හදාගමු. හරි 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 හරි. එමරල්ඩ් නෙමෙයි, එමරල්ඩ් බං, පිකැක්ස් එක නෙමෙයි, ඇක්ස් එක. උඹ මොනවද? පලයන් යන්න. පලයන්කෝ. මගුල. සෝරි ඈ. සෝරි සෝරි. අවුල අවුල. කමක් නෑ. ක්‍රාෆ්ටිං ටේබල් එක ආවද? ආවද? ආවනේ. හරි යන්. හරි ඉන්නේ ගයිස්, තව මේකෙක් හරිද? ඔයගොල්ලන්ට පේන්නේ නිකන් පිග් කෙනෙක් වගේ නේ. මම ළඟට ගිහිල්ලා පෙන්නේ මේ ස්විම් යන්කෝ අයියෝ. කොහොමද හර්ට් ටික? හා මම මරන්නත් පුළුවන්. මෙහෙම ගාලා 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 මරලා දාමු. මේ ස්පෙෂල් දෙයක් හම් වෙන්නේ මේ ගෝල්ඩ් විතරයි. ඉතින් ඔහොම සොම්බිලත් ඉන්නවා. සොම්බි ප්ලස් මෙන්ඩින් ෆයර් ඇස්පෙක්ට්, තව බේස් ෆාස්ට් බෝන්ස් ෂාප්නස් කියලා එන්චාන්ට් කරපු සොම්බිලා ඉන්නවා. හරිද? I don't know what's going on. සොම්බිලා නැත්නම් එන්චාන්ට් දාලා මේ ලෝකේ. ඕකේ. සොම්බිලා විතරක් නෙමෙයි ගයිස්, තව කවුලටත් ඉන්නවා, ෂීප්ලටත් ඉන්නවා. හරිද? මේ මට වූල් එක දියන්. හරි දැක්කනේ ගයිස්, වූල් ගන්න පුළුවන්. වුල්ෆ් කෙනෙක් ඉන්නවා, ටේම් කරාට පස්සේ ඩොග් කෙනෙක්. ඕකේ. මට මේකේ අමාරුම වැඩේ තමයි මට ඇඟිල්ලෙන් ගන්න තියෙන කලින් මං ඉස්සර ගහද්දි ගහන්න තිබ්බේ WASD space වලින්. අවුලක් නෑ ඉතින් ඉස්සරහට ඒකෙන් ගේන්න. හරි දැන් අපිට බෙඩ් එකක් හදාගන්න පුළුවන්. ක්‍රිටිකල් හිට් එකක් ගමු. හරි. 1යි එතකොටත් 2යි හරි. උඹ දැන් පරණයි මචං. උඹෙන් වූල් ගන්න නෑ කවුරු. ඕකේ. මට පේන්නන්න බැරි. මේකේ මේවා නෑ බං. මේ මොනාද? තියෙනවා බං. මේකට කොපර් අප්ඩේට් එක ආවා ගයිස්. මේක 1.20. මේස් අප්ඩේට් එකෙන් පස්සේ මේකට අප්ඩේට් ආවේ නෑ. ඒ වුණාට බෙටර් ඔන් බෙඩ්රොක් එකෙන් මේ කොපර් අප්ඩේට් එකයි ස්පියර් එකයි ආවා. ඕකේ. දැන් ඊගා ගාත යනවා. මට තේරෙන්නේ නෑ මං කොහෙද යන්නේ කියලා. ගයිස් මේකේ හෙන ලොකු ස්ට්‍රක්චර්ස් තියෙනවා. ඉතින් මං ඔයගොල්ලන්ට ස්ට්‍රක්චර් එකක් ගිහිල්ලා වෙන ස්ට්‍රක්චර් එකක්. ස්ට්‍රක්චර්. ඕකේ. හරි. යන් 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 යන්. ස්ට්‍රක්චර් නැද්ද මං මේ ක්‍රියේටිව් විදි ගයිස් ස්ට්‍රක්චර්ස් තියෙනවා. මැරෙන්න විතර හරිද? මං මේ සර්වයිවල් එකට ආව ගමන් එක ස්ට්‍රක්චර් එකක්වත් නෑ බං. මං නම් මගලක්ද මේ? ස්ට්‍රක්චර් එකක්වත් නෑනේ. මේ ඉන්නේ ගයිස් රැකූන් කෙනෙක් හරිද? ඔය ඉන්නේ රැකූන් කෙනෙක්. ඔව් පීස්ෆුල් මොබ් කෙනෙක්. ඕකේ. වතුර තියෙනවා. මෙතනින් දැන් ස්ටෝන් ගමු අපි. හෝලි ෂිට් වැටුණා. ස්ටෝන් එජ්. අනේ අයියෝ සමන්ත අයියේ අනේ වැටුණා. පීනම් පීනම්. යන් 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 යන්. හරිද ගයිස්? මට එපා වෙලා තියෙන්නේ. ඔහොම ගහමු. මම ගහලා පායමු. ස්ට්‍රක්චර් එකක් නෑ දෙයියනේ. මම මේ යනවා මේ හංග බයවත් නෑ කන්න මොනවද තියෙන. ඔය තියෙන උයන නෑ හැබැයි කමු. අඩෝ එකකින් එකයිද බං? අඩෝ ෂිට් බං. අවුලක් නෑ අවුලක් නෑ. රැකුන් ඉන්නවා. හෙලෝ. හෙලෝ. යකෝ ග්‍රාස්. වදයක් බං බං. ක්‍රිටිකල් හිට් වදින්නේ නැද්ද කියන්නේ? අඩෝ පාඩුයි බං ඌව මැරුවට මොකුත් හම්බෙන්නේ නෑ. ගස් ගෙම්බා. හරි දුවලා දුවලා යන්. එතනින් ගියා. ඔහොම පැන්න, ඔහොම පැන්න, ඔහොම පැන්න, ඔහොම පැන්න. අයියෝ සමන්ත ස්ට්‍රක්චර් එකක් නෑනේ බං. මොන මගුලක්ද මේක? මං ගයිස් ඔයගොල්ලන් ස්ට්‍රක්චර් එකක් දැක්කොත් අඬ ගන්නවා. මං හෙන වෙලාවක් තිස්සේ ස්ට්‍රක්චර්ස් හොයන ස්ට්‍රක්චර්ස් නෑ හරිද? මට වැඩක් නෑනේ මං ඔයගොල්ලන් එක්කම දැන් හොයන්නම් කියලා හිතුවා. ස්ට්‍රක්චර්ස් නෑ බං මොන මගුලක්ද මේක? හරියන්නේ නෑ. හරි ගයිස් අපි නිදාගමු. ඕකේ. ඔන්න ඔතනින් මෙතනින් නිදාගමු. හරිද? නිදාගන්න කලින් නිදාගමුකෝ.. ක්‍රාෆ්ටිං ටේබල් එකෙන් බෙඩ් එක හදාගමු. හරි. ඔය කොහොම ටූල් ද හා බෙඩ් එක හදාගමු. ඕකේ. බෙඩ් එක හදාගත්තා. මේකේ මට අර සොම්බිලා පෙන්වන්න තිබ්බනම් පාර. නිදාගමු. Sleeping through the night. Bed. හරිද? වහිනවා. හරිද? දැන් මං මේක තියලා අලුත් එක ෆයිට් එකට යනවා. අර ඉන්නේ. ඕකේ ළඟ පාත්තකින් නෑ මම දැක්කෙත් නෑ. දැක්කේ නෑ කියලා නිකන් ඉන්නත් බෑනේ මට තියෙන අමාරුවට මං ඌට ගිහිල්ලා ගැහුවා. හරිද? මං මේක රෙකෝඩ් කරන්නේ පස්සේ. රෙකෝඩ් නෙමෙයි. වොයිස් කරන්නේ පස්සේ මං ඌට ගැහුවා. හරිද? යන්කෝ ගහන්න. ගහලා මං කෑවා. හරිද? හ්ම් මට හුඩු. ඔය මට PvP බෑ ෆෝන් එකේ යන්න දීපන්. සමන්ත එකයි හරි ඉවරයි. ඕකේ. සුපිරි සුපර්බ්. සුපර්බ් කියන්නේ සුපිරි. නයිස් බං ඉතින්. හරි ගයිස් මම හිතන්නේ TP වෙන්න බැලුවා වෙන කොහෙටද හරි TP වෙන්නේ. ඉතින් මං ඔය ලූට් එක අත දාලා දැම්මා. අපි යම් බලන්න දැන්වත් ස්ට්‍රක්චර් එකක් හොයාගන්න පුළුවන්ද කියලා බලන්න. මං මෙතනට TP වුණා. හිතන්නේ මෙතන ස්ට්‍රක්චර් එකක් ඇති. මං අර ෆ්ලැට් වර්ල්ඩ් අම්මා තියෙනවා. නයිස් බං ඉතින්. Nice nice nice. Super. Okay. Wait a minute. මට සද්දයක් ඇහෙනවා. හරිද? ඒ සද්ද හොඳද නරකද කියන්න මට හුඩු අතනක් තියෙනවා කියන්කෝ. මට ඒක සද්දයක් ඇහුණා. දොර ඇරලම බලමු හරිද? කෙලවෙයිද දන්නේ නෑ. මට ඇහුණ සද්දේ හරිනම් ඔව් මං හරි. ඒ දුවපන්. දැන් දුවපන්. දුවපන්. සුපිරි බං ඉතින්. අන්න අර එනවා කියන්කෝ මොන මගුලක්ද ඔය මං පිටිපස්ස බලන් දුවන්නේ නෑ. මං ඉස්සරහා බලන් දුවන්නේ. මං ඒක මං හිතුවේ විලේජර් කෙනෙක් කියලා මං ඒ සද්දෙට හ්ම් ගාද්දි විලේජරෙක් දෙන්නේ කවුද මේ වින්ඩිකේටර් කෙනෙක්. සුපර් හරිද? ආයෙ නම් මැරෙන්න බෑ. ඌ නතර වුණා. එක්කියුස් මී නතර වුණාද? ආ නෑ. ආ සුපර්. හරි මං ඉවරයි. මං ඉවරයි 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 මං ඉවරයි. දුවන මං දුවන මං දුවන මං දුවන මං දුවන මට හුඩු ගාන්න මං මේක හොබාගෙන හොබාගෙන යනවා හොබාගෙන හොබාගෙන යනවා හොබාගෙන හොබාගෙන යනවා. අනේ එන්න එපා ළඟට එන්න එපා. පලයන් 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 උඹලා ගානවා උඹලා ගානවා උඹලා ගානවා උඹලා ගානවා ඔයි සමන්ත ගහනවා ළඟට එන්න එපා මං ආස නෑ. ළඟට එන්න එපා ඈ. ළඟට එන්න එපා යකෝ. මං කන හරි හරි මං ඉවරයි මං ඉවරයි. අහා මයියේ හිර වෙලා අම්මට හුඩු ගැහුවා කියහන්කෝ. හරි ගයිස් ඉතින් මං අද මෙතන මේ වීඩියෝ එක ඉවර කරනවා. ඉතින් ඔයගොල්ලන් මේ මොඩ් පැක් එක එන්ජොයි කරා කියලා මං හිතනවා. ඉතින් ගයිස් අදට ගිහින් එන්නම් BS..